දිවෙහි භාෂා පාඩම් මාලාවේ 30 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාවෙන් අදහස් දැක්වීමේදී කොහේද ඒක? ඒක එතන නැත්තම් මෙතන වගේ එදිනෙදා අපට අසන්න කියන්න සිදුවෙන අවස්ථාවන් කිහිපයක් කොහොමද දිවෙහි භාෂාවෙන් අහන්නේ කියලා. හොඳයි. එහෙනම් අපි පාඩමට යමු. කොහේද ඒක කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් අහන්නේ? එතකොට අපි ඒක මෙන්න මෙහිම අහනවා. කොබා ඒති කොබා ඒති එතන එහුරි එහුරි මෙතන මියොති මියොති කොහේද කොබා කොබා කොහේද යා ඔහු ඇය කොබා ඒන කොබා ඒන මගේ ෆෝන් එක කොහේද කොබා මගේ ෆෝනු කොබා මගේ ෆෝනු දන්නේ නැහැ ನೇಂಗೆ ನೇಂಗೆ ඔයා කොහෙද ඉන්නේ කොබා කොන්තාකු කොබා කොන්තාකු ගෙදර ඉන්නේ ගේග ගේග මග ඉන්නේ මගුමතීක මගුමතීක දූපතේ ඉන්නේ රශුග රශුග කොහෙද ඔයාගේ බොස් එහෙම නැත්නම් මැඩම් කොබා බොස් කොබා බොස් කොබා මැඩම් කොබා මැඩම් එයා මෙතන ඉන්නේ එබවුලේ එබවුලේ එයා මෙතන නෑ ඔහු ඇය නූලේ නූලේ ළමයි කොහේද කොබා කුදින් කොබා කුදින් එයාලා නිදි කුදින් නිදාෆා කුදින් නිදාෆා එයාලා සෙල්ලම් කරනවා කුදින් කුලෙනී කුදින් කුලෙනී එයාලා කනවා කුදින් කනී කුදින් කනී එයාලා ටීවී බලනවා ටීවී බලනී ටීවී බලනී කෝ මගේ කොබා මගේ කොබා මගේ මම දැක්කේ නෑ අහරෙන්නේ නුදෙකෙන් අහරෙන්නේ නුදෙකෙන් හොඳයි අදට අපි මේ 30 වෙනි පාඩමෙන් සමුගන්නවා අපි මේ කියලා දීපු වචන වාක්‍ය කණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම් කෙටි කාල සීමාවකදී දිවි භාෂාවෙන් අදහස් උමාරු කරගන්න, දිවි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙන එන පාඩම් මාලාව හොඳයි කියලා ඔබට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.